Yeah, වහි මේස් බලටියක් වගේ උඹලගේ ඔය මොළවල් වයි මේ සාබා පුරවන හිස් ටැන් ලෑලි ඇග තියා තියෙන්නේ ලොකු සී බරපති කෑවම යන්නේ බිම බලන්නේ ෂෝඩ බාඩ කීට මෙරොඩ වෙන්නේ රස්තියාදු පදමඩ හැඩි ගාලා දෙන්නේ යන්නේ ටෙම්පරාදු නිල මැස්ස කුණ කුණු ගොඩක වැසුණු වැපුරඩ ගොයම වෙන සරු සාරු පටන් යම මේ අහගෙන ඉන්න වටේ උන් කියන්නේ පුතා හොඳට ඉගෙන ගන්න නැති තැන මුන් කරන්නේ වල කපන්න කරන හුනියා නවතින්නේ නෑ සෙල්ලම මං ගැන දන්නේ මං විතරයි හොඳට හැමෝට දෙන්නේ ඉල්ලුවට චරිසතිය කොළ කෙල්ලෝ ඉසුවක් දෙක උඩට මැදිරි කුණා එලෙක් නැති තැනක බිව්වට හැම බලම හපකන්නේ හතුරු කවුද මිතුරු කවුද කියලා කවුද දන්නේ මුල හිටපු උන්ව අමතක වෙන්නේ නෑ දෙවල ඉතින් නොදන්න පැත්තක් නෑ එයි දැම්ම මම ජිල ඇයි YMF ගේ පිළ පිළිමරු වුණාට දුවන්නේ උඩරට මැණික 11 21 නොදන්න අංකය පරිණත 2000 පස්සේ උන්ද භ්‍රමණ ලෝකේ කවුරුත් නෑ තනියට වටිනාකමක් නැති තැන දයි බලු මැක්කඩ පතගෙන ආවා නැවෙන්නේ කොලේට මා යන්නේ YMF ගේ කෙටි පටුනට මේ කතා මාට තේරුම් ගන්න බෑ උඹ කවුද කියලා මං දන්නේ නෑ යා මං බැස ගේමට නවතින්නේ නෑ නැගිට්ටෝ නවත්තන්න සක්කරට බෑ ඇයි අම්මගේ දෙවෙනි පුතා හරි කටකාරයි නිසදෙස් ලිව්වේ ජීවිතේ කාලයි සැඩි නැතුව ගැහුවේ අරක්කු බාගේ මනු පාර යන්න මල් පාර කෙතුවයි තුරුම්පු හාරත මං ගන්නේ රුහිත 2023 කැළඹුණා කරුවට වැළපුණේ මම ටික කලකේ එළඹට ඉඩම කියන එක වුණාට ඔප්පු හැම තැනම නෑ හොයාගන්න යශෝදර කුලේ කෙනෙක් ඇටේ පැන ගමන්ම තියෙන්නේ මුකුට මඟුල් ඉස්සරත් අපරල දැම්මේ තොලේ යට දුම් කොළ ඇහුණු ටික කසලුගේ පිරිලා ලාබල මහ්වරු ගිහිගේ එපා වී කුමල කළ අබිනිෂ්ක්‍රමණය උපදින සංසාරේකම අම්මා වෙලා ඉපිද යුතු දුක් දර සිනාවෙන් තිබ ඒ සෙනෙහස බුදු වේවා අමේ හැම භවයේම..